අද අපි යන්නේ ඕස්ට්‍රේලියාවල කිරෝල්දීන ප්‍රදේශයට රෝඩ් ට්‍රිප් එකක්. කිරෝල්දීන අපි දැක්ක ලස්සන පන්තියක් නේ ඇල්ප්ස් කන්දෙන් වතුනේ ලස්සන පැත්ත. කිරෝල් වල ඩ්‍රයිව් කරද්දී ඔයගොල්ලන්ට කඳු වලින් වට වෙච්ච ලස්සන ගම්බද ප්‍රදේශ බලා ගන්න. අපි ටිරෝල් වල ඩ්‍රයිව් කරේ ජර්මනියේ තියෙන ප්‍රධානම නගරයක් වෙන මියුනික් ඉඳන් කිලෝමීටර් 160ක් විතර තියෙනවා. මේ පහුවෙන ජර්මනි ඕස්ට්‍රියා බෝඩර් එක ෂෙන්ගන් රටවල ඩ්‍රයිව් කරද්දී ගොඩක් වෙලාවට බෝඩර් ක්‍රොස් කරනකොට වාහනේ නවත්තලා චෙක් කරන්නේ නැහැ. ඒ වුණාට ඔයගොල්ලෝ යන රටවල් වල දේශීය සීමා නීති වෙනස් වෙන්න පුළුවන්. සමහර රටවල් වලට ඇතුළු වුණාම ඒ රටේ පොලිසිය දැනුවත් කරන්න ඕන ඔයගොල්ලෝ ඉන්න හොටෙල් එක මාර්ගයෙන්. එහෙම නැත්නම් පොලිසියට ගෙලින්ම ගිහිල්ලා. ඒක නිසා බෝඩර් ක්‍රොස් කරන්න කලින් මේ වගේ නීති වගේම රටින් රටට වෙනස් වෙන්න පුළුවන් මාර්ග නීති, ටොල් රෝඩ්ස්, ස්පීඩ් ලිමිට්ස් වගේ දේවල් චෙක් කරලා යන්නේ ගොඩක් හොඳයි. Google Maps පාවිච්චි කරලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටොල් රෝඩ්ස් මොනවාද කියලා. ඔයගොල්ලෝ රෙන්ට් කාර් එකක් ගන්නදී ගොඩක් කම්පනීස් වලට කියන්න ඕන ඔයගොල්ලෝ යන්න බලාපොරොත්තු වෙන රටවල්. මොකද ගොඩක් රෙන්ට් කාර් කම්පනීස් වලින් ක්‍රොස් බෝඩර් ෆී එකක් අය කරනවා වෙන රටකට ඇතුළු වෙනවනම්. ඒ වගේම සමහර කම්පනීස් වලින් වාහන රෙන්ට් කරන්නේ අදාළ රට ඇතුළේ ඩ්‍රයිව් කරන්න විතරයි. ඒ වගේම ඔයගොල්ලෝ එක රටකින් වාහනේ අරගෙන වෙනත් රටේ ඉන්න රිටර්න් කරන්නේ රෙන්ට් කාර් කම්පැනි එකෙන් one way fee එකක් අය කරනවද කියලාත් බලන්න. යුරෝප් වල කාර් ඉන්ෂුරන්ස් ඔප්ෂන්ස් ටිකක් වෙනස්. සාමාන්‍ය කාර් එකක් රෙන්ට් කරද්දී බේසික් ඉන්ෂුරන්ස් පොලිසි එකක් හම්බ වෙනවා තර්ඩ් පාර්ටි කවර් එකත් එක්ක. අදිසියත් කාර් එකට අපේ අතින් ඩැමේජ් එකක් වුණොත් සාමාන්‍ය යුරෝ 300ක විතර ලොකු එක්සෙස් එකක් ගන්නවා බේසික් ඉන්ෂුරන්ස් නම්. ඒක නිසා හොඳම දේ එක්සෙස් කවර් එකයි තෙෆ්ට් කවර් එකයි පොලිසි එකට එකතු කරගන්න එක. එතකොට දවසට යුරෝ 20ක් 25ක් අතර ගාණක් තමයි වැඩිපුර යන්නේ. ඒ වුණාට කිසිම රිස්ක් එකක් නැහැ. වැදගත්ම දෙයක් තමයි ඔයගොල්ලෝ ගෙනින ක්‍රෙඩිට් කාඩ් එකේ ක්‍රෙඩිට් ලිමිට් එක අවශ්‍ය තරමට තියෙන්න ඕනේ. මොකද හැම රෙන්ට් කාර් කම්පැනි එකකින්ම යුරෝ 250ක 300ක විතර සිකියුරිටි ඩිපොසිට් එකක් බ්ලොක් කරගන්නවා කාඩ් එකෙන්. ඉතින් මේ ගාන ආයෙත් අන්බ්ලොක් කරන්න කාර් එක රිටර්න් කරලා දවස් කීපයක් යන්න පුළුවන්. යුරෝප් වල ගොඩක් සෙල්ෆ් ෆියුලින් තියෙන නිසා පෙට්‍රල් ගහන්නත් ක්‍රෙඩිට් කාඩ් එක අවශ්‍ය වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කාර් එකක් රෙන්ට් කරන එකේ වාසිය තියෙන්නේ මේ වගේ ලස්සන තැන්වල නවත්තලා බලන්න පුළුවන්. ඒ වගේම මුලින් ප්ලෑන් කරපු තැන්වලට අමතර දේවලුත් ලේසියෙන් බලන්න යන්න පුළුවන්. තව පොදු ප්‍රවාහන සේවයක් නැති රූට්ස් වල වගේම ගම්බද ප්‍රදේශවල ඩ්‍රයිව් කරලා ඒ පරිසරයේ තියෙන ලස්සන බලන්නත් පුළුවන්.
යුරෝප්වල එයර්පෝර්ට්ස් වල වගේම ප්‍රධාන රේල්වේ ස්ටේෂන් වල සහ බස් ටර්මිනල් වලත් රෙන්ට් එකා කම්පැනිස් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ තැන් වලින් ගාන බලලා රෙන්ට් කරන්න පුළුවන්. මේ කම්පැනි වල ඔන්ලයින් බුක් කරන්න පුළුවන් ඔප්ෂන් එකක් තියෙන නිසා කලින් බුක් කරොත් ඕගොල්ලන්ට වාහනේ ඉක්මනට ගන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට කාර් නැති වෙන්නත් පුළුවන් යන වෙලාවට. ඉතින් කලින් බුක් කරන එකෙන් ඒ රිස්ක් එක මග අර ගන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එක කැමති නම් අපිව subscribe කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.